150කට වැඩි ප්‍රමාණයක් අපහරින්න ඕනේ කියලා මම දන්නවා. ඒතකොට ඒ කියන්නේ මේ තියෙන treasury bills ටික සමහරට restructure ලා treasury bonds වෙයි. අපි දන්නවා Tbills දැන්ට outstanding තියෙනවා 4.2 billion විතර US dollars. external debts වගේම ලංකාවේ මේ තියෙන දේශීය ණය බිලියන 42ක යම් කොටසක් ප්‍රතිව්‍යුහගත කරන්න වෙනවා. හරිද? ඒකත් එක්කනේ අපිට මොකද ඒක තමයි මට මතක හැටියට ඉස්සලාම අර විදේශ ණය බාහිර ණය හිමියෝ අපිට ගෙනාපු ජනවාරි වල මේ අවුරුදු ජනවාරි වල ගෙනාපු ප්‍රධාන කොන්දේසියක්. ඔයගොල්ලෝ කියන්නනේ මොකද්ද කරන්න කියලා. එතකොට එතනදී මේ treasury bills කියන්නේ ඊළඟ මාස 12 ඇතුළත කල් ඉක්ුත් වෙනවා විතරයි. නමුත් ඒක විතරක් මදි. එතනින් එහාට ඊළඟ අවුරුදු 5 6 ඇතුළත තියෙන ණයත් කොහොමද ප්‍රතිව්‍යුහගත කරන්න කියලා දේශීය ණය ප්‍රතිව්‍යුහගත කරන්න කියන එක පිළිබඳ road map එක අපි අනිවාර්යෙන් දෙන්න ඕනේ. කතා කරන්න පටන් ගන්න ඕනේ අප්‍රේල් අන්තිම වෙනකොට. ඊට පස්සේ මට මතක හැටියට ජූනි මාසේ වෙනකොට මේ අවුරුද්දේ අපි අනිවාර්යෙන්ම මේක plan එක දෙන්න ඕනේ. ඔව් මම අහන්නත් ගියේ එතකොට මේ දැන් කිව්වා වගේ Tbills නම් මේක අවුරුද්දට අඩු කාලයකනේ. එතන අවුරුද්දක විතරක් plan එකක් IMF එකට ඇද්ද? එතකොට මම කියන්නේ එතකොට 2024 25 26 මම 27 වෙනකම් මේක මේ ජනතාව රටවන කීප එකක්. මොකද Tbills ටික අපි දන්නවා Tbills දැන්ට outstanding තියෙනවා 4.2 billion විතර US dollars ප්‍රමාණයක් විතර ගත්තොත් එහෙම ඕකෙන් 62ක් විතර අරන් තියෙන්නේ මහ බැංකුව විසින්. හරිද? ඒකට ඒ කියන්නේ බිලියන 2කට ආසන්න ප්‍රමාණයක් ඉක්මවාගේ යම්කිසි ප්‍රමාණයක්. එතකොට හැබැයි ඒක විතරක් මදි. මොකද අපි කිව්වා වගේම ඒකේතර ඊළඟ අවුරුදු මේ අවුරුද්ද තුළ විතරයිනේ 2023 විතරයි. මේ අවුරුද්දට 3.3 billion ඕනේ මේ අවුරුද්දල මට මතක හරියට අපි දෙන්න අර ඇනලිසිස් එක කරනකොට අපි දැක්කා 2023 24 25 26 27 කියන හැම අවුරුදු පහට debt relief එක ණය ප්‍රතිව්‍යුහගත කිරීම අවශ්‍යයි බිලියන 3.2 ඉඳලා 3.8 දක්වා. ඔන්න ඔය රේන්ජ් එකේ තමයි ඒක තියෙන්නේ හැම අවුරුද්දකම. ඒ වගේ ප්‍රමාණයක් යන්නට ඕනේ. හරිද? ණය ප්‍රතිව්‍යුහගත කිරීම යටතේ. හැබැයි ඒකෙදිත් අර IMF එකෙන් සහ World Bank ADB වලින් හම්බෙන බිලියන 1.2ත් 1.3ත් ඇතුළුව මේ සියල්ල ඇතුළුව. ඒක ගත්තන් පස්සේ තව එතනට එහා ගිය තව 3.3 බිලියන ප්‍රමාණයක් ප්‍රතිව්‍යුහගත කරන්න ඕනේ. එතකොට ඔය දැන් treasury bills ටික විතරක් ප්‍රතිව්‍යුහගත කරා කියලා මහ බැංකුව විසින් ගත්ත මේක IMF එකේ මේ තියෙන මේ අවශ්‍යතා සම්පූර්ණ වෙන්නේ නැහැ. මේක එක කොටසක් විතරයි. එහෙම ගත්තොත් බිලියන 2යි මේකෙන් ප්‍රතිව්‍යුහගත කරන්න වෙන්නේ. එතකොට ඒ කියන්නේ මේ තියෙන treasury bills ටික සමහරට restructure ලා treasury bonds වෙයි. හරිද? අවුරුදු 5 10 අතර ප්‍රමාණය යන්න ඉඩ තියෙනවා. ඒක මහ බැංකුවට හානියක් නෙවෙයිද මන්? එතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් බ්‍රුනෝ මේවා හරියට මේගොල්ලෝ මේවා තීන්දුව తీරන ගන්නේ මේ තමන්ගේ ගෙදර තියෙන බඩුවක්. කජුවට කොස්සට වගේ හිතන විදිහට ඒ කියන්නේ මේ ඩොලර් බිලියන 2ක් කියන්නේ කජුවට කොස්සට වගේ. ඒ කියන්නේ එහෙම කොහොමද unilateral decisions ගන්නෙ කොහොමද බ්‍රුනෝ? දැන් ඒගොල්ලෝ කියන්න බලන්න නෑ අපි මහ බැංකුව කැමති නෑ මේ කරන්න රජයේ අවශ්‍යතාවය. හරිද? දැන් පැහැදිලිව බ්‍රුනෝ මම ඔයාගෙන් ණයක් ගන්නවා. හරිද? මම ඔයාගෙන් ණයක් ගන්නවා රුපියල් 100ක් ණයට ඉල්ල ගන්නවා. මම කියනවා දැන් ඔයාට ඊළඟ මාස 3 ඇතුළත රුපියල් 100 ඕනේ නැහැ කියලා හිතන්නකෝ. ඔයාට රුපියල් 100 ඕනේ මාස 3කින් පස්සේ ඔයාගේ දරුවෙක්ගේ ටියුෂන් ෆී එකක් ගෙවන්න තියෙනවා ඉස්කෝලේ. හරිද? ප්‍රයිවට් ස්කූල් එකට යන්නේ. ඒතර ඒ 100 ඔයා දැන් අද මේ අප්‍රේල්නේ මැයි ජූනි ජූලි වල ඔයාට රුපියල් 100 අවශ්‍යයි. දැන් අවශ්‍ය නැහැ. ඒකින්ද ඔයා රුපියල් 100 මට ණයට දෙනවා 105ක කමිෂන් මේක කූපන් එකක් එක්ක. එතන මම ජූලි වලදී ඔයාට 105ක් දෙන මේක ඇතුළත. 105 තමයි ඔයාට මේ අධ්‍යාපනයට යොදවන්න තියෙන්නේ. හරිද? ඊට පස්සේ හදිසියෙම ඔයා තනි තීරණයකට එනවා ලබන මාසෙ විතර. නෑ මම මංජු ආගේකට වැඩි පොලියක් දෙනවා 10%ක පොලියක් දෙනවා. හැබැයි මේක අවුරුදු 5ක බොන්ඩ් එකක් ගෙදලා මේ කියන්නේ මේ අවුරුදු 3 මාස 3ක මම අවුරුද්දකට යනවා. ඉතින් ඊළඟ අවුරුද්දම රුපියල් මම ඔයාට 110ක් දෙනකොට මම තීරණය කරනවා. දැන් ඒතර ඔයාගේ අවශ්‍යතාවක් මතනේ ඔයාගේ risk appetite අපිට මේකට කියනවා risk appetite එක කියලා. කියන ණයක් දෙනකොට යම්කිසි ආයතනයක් තමන්ගේ තියෙන risk appetite එකට අනුව තමයි ඒ ණය මේ නිකුත් කිරීම කරන්නේ. එතකොට දැන් ඔයා මේ මාස 3 තමයි ඔයාගේ risk horizon එක තිබුණේ. හරිද? ඒක තමයි මාස 3කට මේක ඉඳලා ගන්න. එතකොට මට තනි තීන්දුවක් ගන්න බැහැනේ. එහෙනම් මම මේක අවුරුද්දකට යනවා කියලා. දැන් එතකොට මහ බැංකුව විසින් තීන්දුව කරනවා තමන් විසින් අරන් තියෙන ඒ කියන්නේ තමන් විසින් treasury bonds ගත්තා කියලා කියන්නේ හරියට ඒක ණයක් දීලානේ තියෙන්නේ. ආණ්ඩුවට ණයක් දීලා තියෙනවා. එතකොට දැන් ඒගොල්ලෝ දැන් ඔන්න මේ වෙලාවේ තීන්දුවක් ගන්න හරි මේ තියෙන ටික අපි දීර්ඝ කාලීන ණය විදිහට පත් කරනවා කියලා. හරිද? දැන් එතකොට දැන් මහ බැංකුවක කාර්යභාරය අපි තීරණය කරොත් එම් මහ බැංකුවේ කාර්යභාරය විත්තේ රජයක් නඩත්තු කිරීම නෙමෙයි. පළවෙනි දේ IMF එකේ ඉස්සල්ලාම කියන්නේ රජය නඩත්තු කරන එකෙන් අයින් වෙන්න කියලා. හරිද? ඒකම මෙතන කන්ට්‍රඩික්ට් වෙනවා. ඒ කියන්නේ අපි ඒකයි දිගින් දිගටම කියන්නේ මේ නන්දලාල් ඇතුළු පිරිස කරන්නේ සම්පූර්ණයෙන්ම දේශපාලන අවශ්‍යතාවයන් රජේ නඩත්තු කිරීම. හරිද? එතකොට මහා බැංකුව විසින් මේ වෙලාවේ විශේෂයෙන්ම බ්‍රුනෝ IMF එකට ගිය හින්දා තියෙන ප්‍රධාන කොන්දේසිය තමයි මුදල් අච්චු ගහන්න බෑ. හරිද? අපිට රුපියල් අච්චු ගහන්න බෑ.
කියන්නේ සාමාන්‍යයෙන් කොන්දේසියකට වඩා ඒක නිකන් අවබෝධතා එකඟතාවය. හරිද? එතකොට ඒකත් මොකද සල්ලිච්ච ගොත්තේ මුද්දමනේ වැඩි වෙනවනේ. දැන් එතකොට දැන් මහා බැංකුව මේ ට්‍රෙෂරි බොන්ඩ්ස් ටික අරන් තියෙන්නේ සමහරට මාස 3 ඒවා මාස 6 ඒවා මාස 12 ඒවා. හරිද? එතකොට බිලියන 4.2ක් මහා බැංකුව ඇතුළට එන්න ඕනේ රජයෙන් අපහු ණය පියවනකොට. 2.0 ගාණක්. නෑ මං කියන්නේ සම්පූර්ණ ප්‍රමාණය. Treasury bills ඒ කියන්නේ Tbills ඔක්කොම තියෙනවනේ 4.2ක්. මේකෙන් ප්‍රතිව්‍යුහක නෑ 100ට සමාන. 160 ගාණක් බිලියන 2. ඒකත් ලොකු ප්‍රමාණයක් නේ. ඒ කියන්නේ ඇමරිකානු ඩොලර් බිලියන 2කට වැඩි ප්‍රමාණයක් ඒමට නියමිතයි ඊළඟ මාස 12 ඇතුළත. ඇමරිකානු ඩොලර් රුපියල් නෙමෙයි. එතකොට දැන් අලුතෙන් රුපියල් අච්චු ගහන්නත් බැරි වෙලාවක එහෙම නැත්නම් අලුතෙන් රිසර්ව්ස් නැති වෙලාවක මම කියන්නේ මේ මුළු වටිනාකමනේ මේ බිලියන 2.0 ගානකට ආසන්න ප්‍රමාණයක්. එතකොට දැන් මේ සල්ලි ටික සාමාන්‍ය මහ බැංකුව විසින් මේ වගේ මුදල් ටික තියාගෙන යන්න ඕනේ. ඒක තමයි රටේ තියෙන උද්දමනය පාලනය කරගන්නට. මොකද මූල්‍යමය විනය පවත්වාගෙන යන සහ මූල්‍යමය ක්‍රම ඒ කියන්නේ පරිපාලනය පවත්වාගෙන යන මහ බැංකුවන් රට ඇතුලේ දෙවෙනි එක තමයි ඊට පස්සේ අන්තර් බැංකු ඉන්ටර් බැංක්ස් වල තියෙන ලික්විඩිටි ටික තියාගෙන යන්න. එහෙම නැත්නම් අර ගනුදෙනු ටික පවත්වාගෙන යන්න අවශ්‍ය කරන රුපියල් ටික යම් යම් ක්‍රමවේදයන් හරහා මේ බැංකුව අතරේ සම්පූර්ණ මූල්‍ය පද්ධතියේ තියෙන ද්‍රවශීලතාව පවත්වාගෙන යන රට ඇතුලේ. දැන් ඒක තියෙන ටික දැන් මේ බිලියන 2.0 ගාන මේක ආවේ නැත්තම් ඊළඟ මාස 12 ඇතුළත එතකොට ඒකට සාපේක්ෂව අලුතෙන් එන මුදල් ටිකක් මේක ඇතුළේ තියෙන්න එපේ අර අපි කියන මූල්‍ය මම මේ බොහොම උඩ තැනකින් කතා කරන්නේ මීට වඩා ගොඩාක් මේක ඩීටේල්ස් අපිට යන්න පුළුවන් එතකොට එකක් තමයි එහෙමනම් දැන් මේ එන්න තියෙන ටික එන්න නැතුනහම නමුත් මහ බැංකුවට අවශ්‍ය කරන ද්‍රවශීලතාව සහ ඒ කියන්නේ මේ මූල්‍ය මේ සංසරණය මෙතන තියාගෙන යන්න එපා. ඒතකොට ඒක අවශ්‍ය කරන මුදල් ටික එක්ක අලුතෙන් අච්චු ගහන්න ඕන ආයසරයක්. හැබැයි ආය අලුතෙන් මුදල් අච්චු ගහුවොත් මොකද වෙන්නේ? උද්දමනය වැඩි වෙනවා. ඒක කරන්න බෑ. එහෙම නැත්තම් අර මූල්‍ය පද්ධතියේ වෙලොසිටි එක තියාගෙන යන්න ඒකේ අර සර්කියුලේෂන් එක තියාගෙන යන්න අවශ්‍ය කරන මුදල් ප්‍රමාණය අඩු නැයින් පස්සේ ඒක කරා යම් යම් සංකූලතා එනවා අපේ මූල්‍යමය පද්ධතිය ඇතුලේ. විශේෂයෙන්ම ද්‍රවශීලතාව වෙන්න පුළුවන් වෙනත් දේවල් වෙන්න පුළුවන් සංකූලතා ඇති වෙනවා. නැවතත් මං හිතන්නේ අපි පහුගිය කාලේ මන් දන්නේ මේක ඕක ඔය උනේ බ්‍රූනෝ අර කබ්‍රාල් විසින් ගත්ත වැරදි තියෙන දිගින් දිගටම අර මුදල් අච්චු ගහ මේ මොකද්ද භාණ්ඩාගාර වැඳුම් කරගත්තා හරිද ඒ කියන්නේ රජ නඩත්තු කරනවා ඊට පස්සේ නන්දලාලුත් අඩු වැඩි වශයෙන් ඒක ක්‍රියාත්මක කරලා තිනවා මොකද දැන් මේ 2023 ඉක්ුත් වෙන ඒවා ටික ඔක්කොම 2022 නිකුත් කරපුවානේ ඔව් මේ නන්දලාල්ගේ TBS නම් ඔව් ඊට පස්සේ බොහොම සැහැල්ලුවෙන් කියනවා හරිය ප්‍රශ්නයක් නැහැ මේ ටික අපි මේ රිස්ට්‍රක්චර් කරනවා කියලා. ඒතර ඒක ඇතුලේ අර ඇති වෙන සංකූලතා ටික ඒ මුදල් ටික ඊළඟ මාස 12 ඇතුළත ආයේ මහ බැංකුවට නොලැබීම තුල ඒකට කරන්නේ ආර්ථිකය තවත් ටිකක් හකුලන්න. නැතනේ මං එන්නදී මේගොල්ලෝ මේ හැම තැනකටම අර හපේට වගේ තියන්නේ රටේ ආර්ථිකය. කිසිම වගතුවක් නැතුව කිසිම වගවීමක් නැතුව බොහොම ලස්සන මොකද ඒක මිනිස්සුන්ට පේන්නේ නැහැ එකපාර. ඕකේ තියෙන බරපතලකම සමාජයට එන්නේ අනිවාර්යෙන් එනවා. ලොකු පිපිරීම එනවා ඒක එන්නේ තව අවුරුදු 2කින් 3කින් 5කින් මාස 6කින් ලොකු කාලයක් ගියන් පස්සේ ඒකට තමයි මම අර පනත් වලින් ලෑස්ති වෙන්නේ දැන් මේ පිපිරීම පිහෙදෙලිව ඒ ආර්ථික හැකිලිම එතකොට මේගොල්ලෝ මේ කරන හැම එකක් ඇතුළෙම කරන්නේ මම කියන්නේ වෙන දේශපාල ඒ කියන්නේ එක්කෝ භූගෝලීය දේශපාලන ඇතුළේ වෙන වෙන අයගේ හෙන්ජය වගේ ඉඳගෙන මේ තනිකර අපේ රටේ ආර්ථිකයේ හකුලන විශාල න්‍යායපත්‍රයක වැඩ කරනවා කියන එකේ ලොකු සැකයක් තාමත්ම සාධාරණ සැකයක් මේ වෙනකොට දැන් උපුවමින් පවතිනවා විශේෂයෙන්ම ඔය කියපු කතාවත් එක්ක. ඒකම තමයි ඊළඟට ට්‍රෙෂරි බොන්ඩ්ස් වලටත් යන්නේ. එහෙම නැත්නම් මොනවද ආයේ ප්‍රතිව්‍යුහගත කරන්න යන මේ මොනවද දේශීය ණය ගත්තොත් එහෙම මොකද අවුරුදු 5 10 ඒවත් ඒගොල්ලෝ කතා කරනවා EPF ETF වගේ. හරිද? ඒවා වුණත් බ්‍රූනෝ EPF ETF වුණත් 2000 මේ ඊළඟ අවුරුදු 5 ඇතුළත ලැබෙන්න තියෙන දේවල් අවුරුදු 10කින් 5කින් කල් දානවා කියන්නේ තාම අපි දන්නේ කපාහරිනවද කල් දානවද කියන අපි දන්නේ නැහැ තාම. මං හිතන්නේ මංචු අපි කලින් පොඩ්කාස්ට් එකේදී කතා කරා මං හිතන්නේ මේකේ මේ ගැළපීම කරන්න මම වාර්තාවක් කොහෙද හරි දැක්කා එහෙම කල් දාලා විතරක් ඒ IMF එක යෝජනා කරලා තියෙන රේෂියෝ එකට ගේන්න අමාරුයි කියලා. අනිවාර්යෙන් කපාහරිම කරන්න වෙනවා කියලා. ඒ කියන්නේ 150කට වැඩි ප්‍රමාණයක් කපාහරින්න ඕනේ කියලා මම දන්නේ නැහැ. මේ මට මතකයි කොයි දෙයක්ද දිගයන මම තන හොයලා රෙෆරන්ස් පොඩ්ඩක් දාන්නම් පල්ලෙහෙන් මම එහෙම කතා 150 කපාහරින්න නම් වෙන්නේ දෙයක් නැහැ ප්‍රතිව්‍යුහගත කිරීමක් කරනවා. ඔව්. ඒතර ඒකනේ එක කපාහරිමක් වෙන්නත් පුළුවන් මේ කල්ලිකුත් කල්
දැන් කල්ලිකුත් වීම කල් දැමීමක් මේ වෙන්න පුළුවන්. ඔක්කොගේම අර කලින් කිව්වා වගේ ඔක්කොගේම කම්බිනේෂන් එකකින් 50ක විතර ලොකු එකක් ගන්න ඕනේ වගේ කතාවක් මම මට ඇහුණා. ඊට පස්සේ තව කියනවා මේ හරිම උජාරුවෙන් කියන බ්‍රුනෝ අපි ඒ කියන්නේ අපි මේකේ කල්ලිකුත් වීම මැචියුරිටි එක කල් දැම්මට කමන්නේ නැහැ. මොකද එතකොට ඒකේ කූපන් රේට් එක ගොඩක් හයි වැඩි. ඒතකොට ඒක යටතේ ඒ කියන්නේ දැනට ඉන්න ණය හිමියන්ට කිසි පාඩුවක් වෙන්නේ නැහැ. ඒගොල්ලන්ට වැඩි කූපන් රේට් එකකින් අපි මේ කියන්නේ පොලියක් ගෙවනවා. මම කියන්නේ කාගේ සල්ලි වලින්ද මේ පොලිය ගෙවන්නේ? එහෙම කියන්නේ කොහොමද? ඒ වෙලාවේ වෙළඳපොළ අවශ්‍යතාව මේ පොලිය ගෙවීමේ අවශ්‍යතාව 3යි නම් අපි මේක බලෙන්ම මේ මැචියුරිටි එක කල් දාලා අවුරුදු 10කට විතර මේ කූපන් එක 5%ක් 10%ක් විතර ගෙවනවා කියලා මම කියන්නේ ඒ සල්ලි කාගේද ගෙවන්නේ? මේගොල්ලෝ මේ ලාභ ලබලා ගන්න ලාභාංශ වලින් ගෙවන්නේ. ඒකත් ගෙවන්නේ අපේ බදු මුදල් වලින්. මේගොල්ලෝ මේ බොහොම අර ඊසි මේ රවුට් එක ගන්නේ. සතියෙන් සතිය ප්‍රශ්න කල් දානවා. සතියෙන් සතිය කියන්නේ බොහොම සිල්ලර විදිය උත්තර මේ දෙන්නේ. ඒ කියන්නේ ජීවි මම හිතන්නේ නන්දලාල් ඇතුළුව බ්‍රෝ මම පැහැදිලිව කියනවා. නන්දලාල් ඇතුළුව නන්දලාල් වෙනුවෙන් පෙනී හිටින සමාජ මාධ්‍යවල කතා කරන අය වෙනුවෙන් මේ කිසිම කෙනෙක් ඩොලර් මිලියන 100කට වඩා ණය නිකුත් කිරීමක් හෝ ණය ප්‍රතිවිගත කිරීම වලට සම්බන්ධ වෙච්ච නැති අය. ඒ කියන්නේ මම ඕන තැනක මේව කරලා කියනවා. මොකද අපි ඕක වගේ දේවල් ඉසේකස් ගන්න කරලා තිනවා. ඉතින් අපි දන්නවා අත්දැකීමෙන් මේ කියන තරම් ලේසි නෑ මේවා කරන්න. ජීවිතේට මම හිතන්නේ ණය ප්‍රතිව්‍යුහගත කරන සාකච්ඡාවකට ගිය මිනිස්සු තමයි මේක මේ සමාජ මාධ්‍ය ඇතුළේවත් එහෙම නැත්නම් මේ නන්දලාල් සහ ඌ නියෝජනය කරන මිනිස්සු කතා කරන්න කියලා. මොකද ඒ තරම් සරල විදිහට මේ ප්‍රතිව්‍යුහගත කිරීම කියනවා නම් මේක හරි ලේසි මේක කිසි ප්‍රශ්නයක් කියලා ඒ කතා කරන පටන් ගන්න තැනම සමාවෙන්න වචනේ පාවිච්චි කරන අමුගොන්. හරිද? ඒ වගේ තැනකින් තමයි කියන්නේ. මොකද ඒක එච්චර සරල නෑ. මොකද ද්විපාර්ශ්වික ඒ කියන්නේ ආණ්ඩු රජයේම ආයතන දෙකක් වුණාට මහ බැංකුව සහ මහා භාණ්ඩාගාරය මේවා ස්වාධීන ආයතන වෙන්න ඕනේ. එතකොට යුනිලැටරල් තීන්දුවක් ගන්න බෑ ආණ්ඩුවේ අවශ්‍යතාව මත. මහ බැංකුවේ අවශ්‍යතාවක් මතින්ද තමයි ඒක කෙටි කාලින බැඳුම් කරන්න තියෙන. දීර්ඝ කාලින වලට යන්නේ නැතුව. එහෙම කියන කවුරු හරි කියනවා නෑ අපිට ඒව ගාණක් නෑ කියලා එහෙනම් මේ මහ බැංකුවේ ඉන්න සියලුම දෙනා ඉල්ලාස් කරලා දාන්න. මේ අයින් වෙන්න ඕනේ. ඒ කියන්නේ තමන්ගේ මේ රිස්ක් ඇපටයිට් එක ගැන තේරුමක් නැත්නම් තමන්ගේ කෝපරේට් ප්ලෑන් එකක් නැත්නම් තමන් මේ ආයෝජනය කරන එකට හේතුව දන්නේ නැත්නම් මේක ට්‍රෙෂරි බොන්ඩ් එකක් නැතුව ඒ ට්‍රෙෂරි බිල්ස් වල අපි මේ ආයෝජනය කරලා තියෙන කියලා ඒ ගැනවත් කියවීමක් නැත්නම් මම කියන්නේ සියලු දෙනාම අනිවාර්යයෙන්ම මේ අස් කළා දාන්න ඕනේ. ඒ කියන්නේ ඒ තරම්ම මේ අඩු ආර්ථික දැනුමක් තියෙන පුද්ගලයන්ව මෙතන වල තියාගන්නවා හින්දා තමයි රට මෙතන තරම් කියලා තියෙන්නේ. ඒකින්ද ඔය කියන තරම් කිස්ලේසි නැහැ. ඔය කතා කරන මේ වෙලාවේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කරන එක ඇතුලේ අනිවාර්යයෙන්ම මේගොල්ලෝ කරන වැඩත් එක්ක ආර්ථිකයේ දැවැන්ත ලෙස සංකූලතා මූල්‍ය පද්ධතිය ගොඩාක් සංකූලතාවලට ලක් වෙනවා. ඒක අපිට හැට පේන්නේ නැහැ එකපාර. ඒ සංකූලතා කෙලින්ම බලපානවා රටේ ආර්ථිකයට. මොකද රටේ ආර්ථිකය සංකෝචනය වෙන්නේ ඒ හරහා දැවැන්ත ලෙස මූල්‍ය වෙළඳපොළ ඇතුලේ සංකෝචන නැති වෙනවා. මේ වෙලේ ඒගොල්ලෝ කියන එකට චූන් වෙන්න පුළුවන්. මේ වෙලේ සමහර අර ජනප්‍රිය නිකන් පොලිටිකලි පේන දේවල් එක්ක නිකන් පොඩියට චූන් වෙන්න පුළුවන්. හැබැයි මේකේ ඇන ගැනීම ඊට වඩා ටිකක් දරුණු එකක් කියලා මම කියන්නේ ඒගොල්ලෝ කරමින් ඉන්න දේවල්නුත් පේනවා. ඒගොල්ලන්ටත් මේ තියෙන මේ අර පොඩ්ඩක් කූල් ඩවුන් වෙච්ච වෙලාවේ මේ මම කියන්නේ AT එකක් හරි මේ මිනිස්සුන්ව පාග ගන්න පුළුවන් පනතක් ගේන එකෙන්ම තේරුම් ගන්න ඕන අර වෙනදට කටින් කියපු වැඩේ හිට අනිදට ඇක්ටිව්ලි වෙන්න නියමිත එකක් කියලා. ඉතින් කොහොමද මංජු මම එන්නම් දෙවෙනි මාතෘකාවට. මේක තමයි මම තජුට එකතු කරලා මේක කරන්නද? මොකද එහෙම නැත්තම් මම කියන්නේ මේ අපේ මිනිස්සුන්ට තේරෙන්නේ නැති මම එකයි කියන්නේ ඔය මහ බැංකුවේ මහ අධිපති ඇතුළු ඒ විදිහෙන් කතා කරන කිසිම කෙනෙක්වත් ප්‍රායෝගික අත්දැකීම් තියන අය නෙමෙයි කියලා. මේ ණය නිකුත් කිරීම වලටවත් එහෙම නැත්නම් ණය ප්‍රතිව්‍යුහගත කිරීමටවත් අර IMF එකේ මේ නිකුත් කරපු වාර්තාව කියෙව්වොත් ඒකේ හැම තැනකම ඉතාමත්ම බැරෑරුම් ලෙස කියලා තියෙනවා මේකේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම ඉතාමත්ම සංවේදී තැනක් වෙනවා. ඉතාමත් බරපතල තැනක්. ඒකින්ද ඒක බොහොම පරිස්සමෙන් කරන්න ඕනේ කියන එක හැම තැනකම අඩුම ගානේ 5 තැනකවත් ඒකේ සඳහන් කරලා තියෙනවා. මොකද ඔවුන් දන්නවා ඒකේ තියෙන බරපතලකම. මොකද ඔවුන්ගේ ජීවිත කාලයටම ඒක IMF එක ඇතුලේ වෙන රටවල් වලත් ඔය ණය ප්‍රතිව්‍යුහගත කිරීම වලට ගිහිල්ලා ඒකෙන් ඇතිලා තියෙන බරපතලකම් සහ ඒකෙන් ඇතිලා තියෙන ප්‍රතිවිපාක දරුණු ප්‍රතිවිපාක ඔවුන් දැකලා තියෙනවා. ඒකෙන් තමයි ඔවුන් කියන්නේ ඒක සංවේදී කියලා අඩුම ගානේ 5 තැනකවත් රිපෝට් එක කියලා දෙනවා. අපේ අයගෙන නැක් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලෝ හිතන්නේ මේ මහ බැංකුව ගත්තේ වට මේක රීස්ට්‍රක්චර් කරාම වැඩි හරියනවා කියලා. ඒගොල්ලෝ තේරෙන්නේ නැහැ මේ මහ බැංකුවක් තියෙන්නේ මොකටද කියලා දන්නේ නැහැ.